ප්‍රකාශ කොට ප්‍රතිඥා දෙමි. පසුගිය සඳුදා කොළඹ මහනගර සභාවේ නගරාධිපති තෝරාපත් කර ගැනීම සඳහා ඡන්ද විමසීම පැවැත්වුණා. ඉතින් එහිදී රහස් ඡන්ද විමසීමේදී ඡන්ද 61ක් තේරිපත් වූ රායිකැලී බලතසාර මහත්මියට හිමි වුණා. විපක්ෂයට හිමි වූයේ සමග ජන බලවේගයේ අපේක්ෂකයාට හිමි වූයේ ඡන්ද 54ක් පමණයි. ඒ අනුවයි මේ මොහොත වන විට නගරාධිපති ලෙස තේරිපත් වූ රායිකැලී බලතසාර මහත්මිය මෙන්ම උප නගරාධිපති එහෙම නැත්නම් නියෝජ්‍ය නගරාධිපතිවරයා ලෙස තේරිපත් වූ හේමන්ත කුමාර මහතා සිය ධූරේ රාජකාරී කටයුතු ආරම්භ කිරීම සඳහා වූ ලිපි සඳහා සිය අත්සන් මේ ආකාරයෙන් යොදන්නේ. ජෙෆ්රි ஸ்துதிய இமேஷ் கொழும்பு மாநகர சபையின் மேயராக ராய்கெலி பால்தசார் தற்போது கடமைகளை பொறுப்பேற்கின்ற காட்சிகளை நீங்கள் இப்பொழுது பார்த்துக் கொண்டிருக்கிறீர்கள். நேற்று முன்தினம் மேயர் பதவிக்காக நடத்தப்பட்ட ரகசிய வாக்கெடுப்பில் 61 வாக்குகளை பெற்று ராய்கெலி பால்தசார் கொழும்பு மாநகர சபையின்